Hello guys, Batpedia YouTube channel එක ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ Google Remote Desktop කියන tool එක ගැන තමයි. වීඩියෝ එක පටන් ගන්න කලින් ඕනනම් තාපිය YouTube channel subscribe කරන්න subscribe කරලා ඒ notification bell එක තබන්න. අපේ Facebook page එක like කරන්න මතක ඇතෝ අපිව TikTok එකත් follow කරන්න. එතකොට තමයි මෙන්න මේ වගේ සුළු videos දාපු ක්ෂණිකව notification මාර්ගයක් කරහා ඕලන්ට මේ වීඩියෝ එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් වීඩියෝ එක පටන් ගමු. යම් කිසි දුරක තියෙන අපේ පර්සනල් කොම්පියුටර් එකේ ඇක්සස් එක අපේ අතේ තියෙන පෝර්ටබල් ඩිවයිස් එකේ කියන්නේ ටැබ්ලට් එකක් වෙන්න පුළුවන් ඒ වගේම PC එකක් වෙන්න පුළුවන් ඇක්සස් ලබා දෙන ටූල් එකක්. So මේ ටූල් එක යූස් කරගෙන almost අපේ PC එකේ full control එක අපේ ෆෝන් එකට එහෙම නැත්නම් ටැබ්ලට් එකට ලබා ගන්න පුළුවන්. මේ වගේ සර්විස් ලබා දෙන පළවෙනි ටූල් එක නෙමෙයි Google Remote Desktop කියලා කියන්නේ. මේ වගේ ටූල්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. උදාහරණ වශයෙන් AnyDesk ඒ වගේම LogMeIn කියන tools උත් බලා ගන්න පුළුවන්. same service තමයි Google එකත් provide කරන්නේ. හැබැයි මේක දෙකට වඩා සාමාන්‍ය පොඩ්ඩක් trusted Google Remote Desktop කියන එක. හරි. දැන් බලමු මේ feature එක access කරන්නට අදාළ දේවල් කොහොමද setup කරගන්න කියලා. ඉස්සෙල්ලාම මේ feature එක access කරන්න නම් අපිට දේවල් දෙකක් අවශ්‍ය වෙනවා. එකක් latest version Chrome browser එක, අනිත් එක තමයි Google account එක. මේ දෙකම තිබ්බොත් විතරයි අපිට මේ feature එක access කරන්න පුළුවන් වෙන්නේ. ඉස්සෙල්ලාම Google Chrome browser එක open කරගෙන අපිට සිද්ධ වෙනවා Google Remote Desktop කියන extension එක add කරගන්න. එහෙම add කරගත්තට පස්සේ අදාළ extension එක මත double click කරා නම් අපිට අලුතින්ම window එකක් pop up වෙයි. ඒ ඇතුළට ගිහිල්ලා allow access කියන option එක press කරන්න ඕනේ. එහෙම press කරා නම් අපිට අලුතින්ම setup එකක් වගේ software download වෙයි. ඒ download වෙච්ච software එක අපිට install කරගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ අදාළ අපේ Google account එක දීලා මේ PC එකට අපි access එක ලබා දෙන PC එකට nickname එකක් තියලා ඒ PC එකටම අදාළ වෙච්ච මොනාරි unique security code එකක් ලබා දෙන්න ඕනේ. එතනින් PC එකට අදාළ දේවල් setup කරලා ඉවරයි. ඊට පස්සේ phone එකේ එහෙම නැත්නම් tablet එකට ගිහිල්ලා Google Remote Desktop කියන app එක download කරගන්න ඕනේ. download කරගෙන open කරගත්තට පස්සේ අපිට සිද්ධ වෙනවා අර PC එකේ දාපු Google account එකම දීලා අපිට ආයෙත් මේ app එකේ login වෙන්න ඕනේ. එහෙම login වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒ Google account එක යටතේ assign කරපු සියලුම PCs ඒක online ද offline ද කියන දේවල් ඔක්කොම බලා ගන්න පුළුවන්. මේ feature එක අපි access කරන්න නම් අපේ PC එක turn on වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම මේක network එකකට connect වෙලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ mobile hotspot වෙන්න පුළුවන්, wifi වෙන්න පුළුවන් ඕනෙම දෙයකට connect වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අදාළ nickname එකට යටතේ assign කරපු PCs. ඒකේ අපි කැමති එකක් අපි assign කරපු අපිට අවශ්‍ය PC එක select කරලා පස්සේ අපෙන් අහනවා setup කරනකොට දීපු code එක ඒ code එක හරියට දුන්නා නම් අපිට එතෙන් පටන් අර feature එක access කරන්න හැකියාවක් තියෙනවා. එතෙන් පටන් අපි mobile එක use කරගෙන අපේ PC එක access කරන්න පුළුවන්, remotely access කරන්න පුළුවන්. හරි. දැන් බලමු මේ Google Remote Desktop එක use කරගෙන අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන් කියලා. once PC එක සහ portable device එක connect වුණාට පස්සේ අපි PC එක ඉස්සරහා ඉඳගෙන මොන වගේ දේවල්ද කරන්නේ? software launch කරනවා, ඒ වගේම file manage කරනවා, settings change කරනවා, movies බලනවා, music අහනවා. මේ වගේ almost everything වලට අපිට access ලබා දෙනවා මේ Google Remote Desktop එක හරහා. PC එක සහ portable device එක අතර successful connection එක පවත්වා ගන්න නම් අපේ PC එක don't sleep mode එකට දාන්න වෙනවා. ඒ වගේම අපේ PC එක off කරන්න හොඳ නැහැ. ඒ වගේම අපේ PC එක හැම වෙලෙම network එකට connect වෙලා තියෙන්න ඕනේ. long term එකට use කරනවා. ඒ කියන්නේ පැය ගාණක් use කරනවා නම් එතනදී පොඩි issues වගේක් බලා ගන්න පුළුවන්. හැබැයි short term එකේ මිනිත්තු පැය භාගයක් මිනිත්තු 20ක් 25ක් වගේ use කරනවා නම් කිසිම issue එකක් නැතුව use කරන්න පුළුවන්. long term එකට use කරන්න බලනවා නම් අපේ app එක සමහර තැන්වලදී crash වෙනවා. ඒ වගේ පොඩි issues වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා long term වලට use කරනවා නම්. ඒ හැරුණම short term වගේ use කරනවා නම් අපිට almost everything වලට access ලබා දෙනවා. ඒක use කරගෙන අපිට PC එකක් ඉස්සරහා ඉඳගෙන මොන වගේ දේවල්ද කරන්න පුළුවන්. ඒ සියලුම දේවල් අපිට මේ Google Remote Desktop එක use කරගෙන කරන්න පුළුවන්. මේ වගේ දේවල් තමයි මේ app එක use කරගෙන අපිට කරන්න පුළුවන්. හරි. දැන් මේ Google Remote Desktop එකේ pros and cons මොනවද කියලා බලමු. ඉස්සෙල්ලාම pros මොනවද කියලා බලමු. ඒ කියන්නේ advantages මේකේ තියෙන වාසිදායක දේවල් මොනවද කියලා බලමු. ඉස්සෙල්ලාම මේක නොමිලේ use කරන්න පුළුවන් tool එකක්. කිසිම paid version එකක් මේකේ බලා ගන්න බෑ. ඒ නිසා අපේ සල්ලි වියදම් කරන්න ඕනේ නැහැ මේ software එක use කරන්න. නොමිලේම මේ software එක අපිට use කරන්න පුළුවන්. good for short time use. ඒ කියන්නේ ලොකු time period එකකට මේක බොහෝ දුරට suit වෙන්නේ නැහැ. පොඩි time period ඒ කියන්නේ මිනිත්තු 20ක් මිනිත්තු 30ක් කියන range එකට අපිට හොඳ පහසුවෙන් use කරන්න පුළුවන් මේ software එක. හැබැයි ඒකට වඩා
යස් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේක බොහෝ දුරට ඔයාලන්ට සූටබල් වෙන්නේ නැහැ. ඉන්ඩිවිජුවල් යූස් වලට ඒ කියන්නේ පර්සනල් යූස් වලට මේ ටූල් එක හොඳටම ගැලපෙන ටූල් එකක්. බොහෝ දුරට මේක හොඳ වාසිදායක ටූල් එකක් වේවි ඉන්ඩිවිජුවල් යූස් කියන්නේ පර්සනල් යූස් වලට කම්පියුටර්ස් භාවිත කරන අයට. දැන් බලමු මේකේ තියෙන කොන්ස්. ඒ කියන්නේ අවාසිදායක දේවල් මොනවද කියලා. ඉස්සෙල්ලා මේකේ තියෙන security system මේක වගේම algorithm. මේ software එක develop කරන්න Google ලා වුණත් software එකේ තියෙන tool එකේ තියෙන security පැත්ත බොහෝ දුරට ප්‍රශ්නාර්ථයක් වගේ තමයි තියෙන්නේ. හොඳ සර්විස් එක ප්‍රොවයිඩ් කරනවා Google ආයතන විසින් security පැත්තේ වුණත්. හැබැයි අපිට 100%ම කියන්න බෑ මේකේ phishing attacks ඒ වගේම malware attacks සිදු වෙන්නේම නැහැ, hacking වගේ දේවල් සිදු වෙන්නේම නැහැ කියලා. ඒ වගේම ලොකු ටෙක් කම්පනීස් වලට කියන්නේ කමර්ෂල් බේස් කම්පනීස් වලට මේ ටූල් එක සෙට් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේක ලොකු ටයිම් ෆ්‍රේම් වලට යූස් කරන්න බෑ. ෂෝට් පීරියඩ් වලට තමයි මේ ඇප් ටූල් එක යූස් කරන්න පුළුවන්. ඒ වගේම සමහර තැන්වලදී මේ ඇප් එක ක්‍රැෂ් වෙන වගේ සීන්ස් උත් බලා ගන්න පුළුවන්. ඒ වගේම super unhandy for multi monitor setup users. So මේ වගේ අවාසිදායක points උත් මේ Google Chrome remote desktop කියන points එකත් බලා ගන්න පුළුවන්. මේ ටූල් එක භාවිතා කරනකොට තියෙන වාසි වලට වඩා අවාසි තමයි ගොඩක් දුරට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. So මේ වගේ useful videos බලන්න අපි follow කරන්න, එහෙම නැත්නම් subscribe කරන්න. මතක ඇතුව මේ වීඩියෝ එක ඔයාලා යාළුවෝ සමග share කරලා අපිට support ලබා දෙන්න. තවත් interesting video හැම එකක්